Hi everyone, welcome back to my channel. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ long layer cut එකක්. මෙන්න මේ විදිහට volume එකත් එක්කම length එක තියාගෙන long layer cut එකක් කරගන්නේ කොහොමද කියලා. ඉතින් තනියම කරගන්නේ කොහොමද කියන දේ දැන තමයි අද වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ. ගොඩක් වෙලාවට අපි සැලෝන් එකකට ගියයින් පස්සේ අපිට ලොකු cost එකක් යනවා. ඒත් එක්කම අපිට අවශ්‍ය විදියට කොණ්ඩේ කපා ගන්නත් බැරි වෙනවා. සමහරක් වෙලාවට cost එක විතරයි. ඇති layer cut එකකුත් නැති. මම අද කියලා දෙන්න හදන්නේ volume එකයි length එකයි ඒ විදිහටම තියාගෙන සරලව step ටිකක් තියෙන්නේ කොහොමද කොණ්ඩේ තනියම කපා ගන්න කියලා. ඉතින් මේ තියෙන්නේ කපාගත්ත කොණ්ඩේ මම ඊට පස්සේ blow dry එකෙන් set කරා. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ layers හරිම ලස්සනයි. ඒත් එකම හොඳ volume එකක් තියෙනවා. ඒත් එකම කියනවා ඔයාට තියෙන්නේ curly hair එකක් නම් මෙන්න මේ කට් එකට යන්න කලින් ඔයා හොඳට කොණ්ඩේ අයන් කරලා තියාගන්න. හැබැයි කොණ්ඩේ ගොඩාක් කපන්න යන්න එපා. සරල ස්ටෙප් කිහිපයකින් මෙන්න මේ වොලියුම් ලේයර් කට් එක කරගන්න කොහොමද කියලා මම ඔයාලට අරගෙන ආවා. ඉතින් එහෙනම් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඒත් එකම කියනවා මේ ලේයර් කට් එකේදී මම මගේ length එකේ විදිහටම තිබ්බා. ඊට පස්සේ මම face frame එකකට ගියා. මගේ front part එකෙන් තමයි මම මගේ face shape එකට අනුව කොණ්ඩේ trim කරගත්තේ. මෙතෙන්දි කියනවා අපි hair cut එකකට යනවා නම් අනිවාර්යෙන්ම අපේ face shape එක ගැන සැලකිලිමත් වෙන්න ඕන. ඉතින් මම face shape ගැන ඒත් එක්කම face shape වලින් hair cuts ගැන වීඩියෝ එකක් කරලා මම ඒකේ වීඩියෝ එකේ link එක උඩ cards වලින් දාන්නම් description එකෙන් දාන්නම්. මේ වීඩියෝ එකෙන් පස්සේ බලන්න ඔයාලට මේ වීඩියෝ එක අරගෙන ඔයාගේ face shape එකට match වෙන්න ඔන්න ඔයාගේ cut එක කරගන්න. එහෙම face shape එකට match වෙන cut එක කරගත්තොත් ඇත්තටම ගොඩාක් ලස්සන look එකක් ඔයාලට ගන්න පුළුවන්. මම කොණ්ඩේ wash කරගෙන ඉන්නේ. තෙත තියෙනවා. ඉතින් දැන් මම මගේ කොණ්ඩේ අවුල කඩා ගන්නයි හදන්නේ. ඉතින් මම මෙන්න මේ වගේ කොම්බ් එකක් තමයි යූස් කරන්නේ. කොම්බ් කරගෙන ඉවරයි. දැන් අපිට ඕන වෙනවා මෙන්න මේ වගේ හොඳට කැපෙන සිසර් එකක්. ඉතින් මේ සිසර් එක hair cut කරනම සිසර් එකක්. ඒත් එක්කම ක්ලිප් එකක් ඕනේ. ඊට පස්සේ අපිට ඕන වෙනවා rubber band. ඒ rubber band 4ක් ඕන වෙනවා. ඉතින් අපි මෙතනින් rubber band 4ක් ගමු. හරි. මෙන්න මේ වගේ tail comb එකක් ඕනේ. දැන් අපි අපේ hair එක sections 4කට බෙදා ගන්න ඕනමයි. මෙන්න මේ විදියට හරියටම හරිම දැන් මෙන්න මේ විදියට හරිම දැන් බෙදලා ඊට පස්සේ මෙන්න මෙතන ඉඳලා අපි මේ කන පිටිපස්සට එනකම් බෙදා ගන්න ඕන. මෙන්න මේ විදියට. ඊට පස්සේ කොණ්ඩේ හොඳට උඩට මෙහිම අරගෙන මෙන්න මෙතනින් තමයි අපි පොනි ටේල් එකක් දාගන්න ඕනේ. හරි පොනි ටේල් 4 දාගෙන ඉවරයි. මේ කොණ්ඩ 4 අපි දාගනින්දී ඒක බැලන්ස් කරලා දාගන්න මතක තියාගන්න. මොකද බැලන්ස් එක නැති වුණොත් අපේ කට් එක චුට්ටක් නීට් එකට එන්නේ නැහැ. ඒ හින්දා බැලන්ස් කරලා දාගන්න. මෙන්න මේ හරියෙන්ම පොනි ටේල් එක දාගන්න පුළුවන් නම් තවත් හොඳයි. මගේ ටිකක් දිග හින්දා මට ඒක කරන්න අපහසුයි. දැන් අපි පිටිපස්සේ කොණ්ඩේ ඉඳන් තමයි කපන්න පටන් ගන්නේ. අපි මුලින්ම මෙන්න මේ පිටිපස්සේ කොණ්ඩ කොටස තමයි කපාගන්නේ. ඒකට මුලින් මෙන්න මේ විදියට
අවුල නැති වෙන්න හොඳට කොම් කරගෙන ඊට පස්සේ හරියටම මෙහෙම කෙලින් අපි කොණ්ඩේ උඩටම ගෙනියනවා. ගෙනියලා අපිට කපා ගන්න අවශ්‍ය තැනින් අපි කපා ගන්න ඕන. මම මේ වගේ ප්‍රමාණයක් කපනවා. ඊට පස්සේ මම මේ විදිහට නීට් කරගන්නවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ දැන් මේ කොණ්ඩේ ප්‍රමාණය අපි කපපු ප්‍රමාණයම තමයි. ඒක තමයි අපේ ගයිඩ්ලයින් එක වෙන්නේ. මේ කොණ්ඩේ ඒ ප්‍රමාණයම අරගෙන ඔයාලට පේනවා ඇති. මේ තියෙන්නේ කපපු හරියක මේ වගේ ප්‍රමාණයක් වෙන්න ඕන. මෙහෙම කරලා බලන්න පුළුවන් දැන් සමානයි. ඊට පස්සේ අපි මේ පිටිපස්සේ කපපු ප්‍රමාණයම ඉස්සරහත් ඒ ප්‍රමාණයම කපා ගන්නවා. ඉස්සරහින් මේ වගේ ප්‍රමාණයක් කැපෙනවා. හරි. දැන් මේ පැත්තෙත් මේ කොණ්ඩ කොටසත් එක්ක අරගෙන අපි මේ ප්‍රමාණයම කපා ගන්නවා. ඔයාලට පේනවා ඇති. මෙන්න මෙච්චර ප්‍රමාණයක් කැපෙන්න ඕන. දැන් අපි කොණ්ඩේ ලිහලා බලමු කොහොමද කියලා. හරි. දැන් මම මගේ ෆේස් ක්‍රීම් එක කරගන්න හදන්නේ. මම ඒකට මෙන්න මේ හරියෙන් මේ වගේ කොටසක් මේ පැත්තේ මේ වගේ කොටසක් අරගෙන දැන් මම මෙහෙම කරන් බලනවා මට කොටටම කොයි හරියටද මගේ කොණ්ඩේ ඕන වෙන්නේ කියලා. මෙන්න මේ වගේ ප්‍රමාණයකට තිබ්බනම් ඇති. දැන් මම මෙහෙම කරලා මේ ටික කට් කරන්නයි හදන්නේ. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතෙන්ට තමයි මම කට් කරේ. දැන් මම මේ කොණ්ඩේ මෙන්න මේ විදිහට මේට කරලා කොණ්ඩේ ටිකක් ට්‍රිම් කරගන්න හදනවා. මේ පැත්තේ කොණ්ඩේ අපි මෙන්න මේ සයිඩ් එකට තමයි අරගන්නේ. අරගෙන මේ තියෙන මම කපපු කොටස මේ ටික චුට්ටක් මම ට්‍රිම් කරගන්නවා.
ඔයාලට පේනවා ඇති කොච්චර ලස්සනට මේ පැත්ත ෆේස් එක ෆේස් ෆ්‍රේම් වුණාද කියලා. දැන් මේ සයිඩ් එකට වඩා ඒ විදියට මේ මුළු කොණ්ඩ ටිකම මේ පැත්තට අරගෙන පොඩි පොඩි කොටස් අරගෙන දැන් ආපහු මෙන්න මේ කන ළඟ කොටස අරගෙන මේ දිග පිටිපස්සට දාලා මේ පැත්තේ කන ළඟින් කොටස අරගෙන මේ ටික පිටිපස්සට දාලා දැන් අපි ඉස්සරහ කොටස නීට් කරගන්න තමයි හදන්නේ. එකටම අපේ මෙන්න මේ ලෙන්ත් එක සමාන වෙන්න ඕන. ඉතින් ඔයාලට පේනවා ඇති ලෙන්ත් එක සමානයි. hair එක set කරගන්න මම මේක තමයි use කරන්නේ. එකම මගේ hair dryer එක. dryer එකෙන් set කරා. දැන් ඔයාලා දන්නා මගේ silicone oil එක. මම දැන් මගේ මේ silicone oil එකෙන් බින්දු එකක් අරගෙන මේ විදියට කොණ්ඩේ දාලා මේ dryer එකෙන් set කරපු layers ටික මම මෙන්න මේ විදියට අතින් වෙන් කරගන්නවා. ඔයාලට හොඳට පේනවා ඇති මගේ කට් එක මොන වගේද කියලා. වොලියුම් එකක් තියෙනවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා. කොහොමද සරලව වොලියුම් එකත් ලෙන්ත් එකත් තියාගෙන ලස්සන පොඩි ස්ටෙප් ටිකකින් කොහොමද ලස්සන ලේයර් කට් එකක් කරගන්නේ කියලා. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝ බලන්න ඕන නම් ඔයාලට පුළුවන් Angels Touch මගේ channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඒකට කරන්න තියෙන බොහොම සුළු දෙයක්. මගේ channel එක subscribe කරලා ළඟ තියෙන bell icon එකත් click කරලා bell icon එකත් click කරලා මම හිතට වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එක එනවා. ඒත් එකම කියන්න ඕන මට comment කරන්න. comment වලින් තමයි ඇත්තටම මම සතුටු වෙන්නේ. ඒත් එක්කම මේ වීඩියෝ එක ඔයාගේ social media හරහා යාළුවොත් එක්ක share කරගන්න පුළුවන්. Angels Touch 28 කියලා තමයි මම Instagram එකෙන් පුළුවන් ඔන්න ඔයාලට මාත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් එහෙනම් අපි මේ වගේ ලස්සන වීඩියෝ එකකින් Angel එකෙන් ඔන්න පරිස්සමෙන් සතුටින් ඉන්න ඕනේ. ගිහින් එන්න.